2025 A level 32 අරය සිම්පල් R වන සන්නායක වෘත්තාකාර පුඩුවක නියත I ධාරාවක් ගලයි. ස්‍රාව ඝනත්වය B වන ඒකාකාර චුම්බක ක්ෂේත්‍රයක පුඩුව තබා ඇත්තේ එහි තලය චුම්බක ක්ෂේත්‍රයට ලම්බ කරන පරිදි. හරි කියනවා චුම්බක ක්ෂේත්‍රයක් තියෙනවා. චුම්බක ක්ෂේත්‍රයට ලම්බක වෙන තලය තියපු හරි අරය R වන වෘත්තාකාර පුඩුවක් තියෙනවා. සංවෘත පුඩුවක්. පුඩුව මත ක්‍රියා කරන සඵල චුම්බක බලය අහනවා කීයද? බිංදුවයි. තලීය සන්නායක පුඩුවක් ධාරාවක් ගමන් කරන ඒකාකාර චුම්බක ක්ෂේත්‍රයක් ඇතුලේ තියලා තියෙනවා නම් හට ගන්නා බලය බිංදුවයි. මේ අද උදේ කියන්නේ නේ? උත්තරේ බිංදුවයි. ශූන්‍ය වෙයි.